අද මයින් සයිට් එකේ හතරවෙනි දවස. අද නම් ගොඩක් බිසි නෑ. කූල් ඩේ එකක් තියෙන්නේ. එහෙම තමයි මයින් වල වැඩ තියෙන දවසවල පැලෙන්න තියෙනවා, වැඩ නැති දවසවල වැඩ ඇත්තෙම නෑ. අද AC job එකක් විතරයි තියෙන්නේ. හැබැයි දවල් වෙද්දි මොන වෙයිද දන්නේ නෑ. වෙලාව 9:00 35යි. මං කිව්වේ මේ රස්නේ 35යි. දැන් කන්න යන්න හදන්නේ. බලමු අද දවසේ මොකද්ද වෙන්නේ කියලා. මේ තියෙන්නේ මෙහෙ තියෙන ලොකුම ලෝඩර් එකක්. පේනවනේ වැඩ කරන අයගේ ලෝඩර් එකේ සයිස් එක. මේක කමැට්සු ලෝඩර් එකක්. ඩයිනින් හෝල් එකට යන ගමන් ඉන්නේ කන්න ගන්න. බලමු මොනවද තියෙන්නේ කියලා කන්න. ගිහිල්ලා බලමු. කැරල්ල තියෙනවා, කැරට් තියෙනවා, සැලඩ් ජාති තියෙනවා. එළවලු ජාති ගොඩක් තියෙනවා. ඔව්, එක එක ජාති තියෙනවා. මේ පැත්තේ තියෙන ඔක්කොම මස්, කෑම, සැමන් තියෙනවා. යෝගට් තියෙනවා, කේක් තියෙනවා. සෑන්ඩ්විච් ජාතිත් තියෙනවා. අද ඇත්තටම පෙන්වන්න ගොඩක් දේවල් නෑ. මොකද අද ගොඩක් වැඩ තිබ්බේ නෑ. නිකම්ම තමයි හිටියේ, නිකන් ඉඳි පෙන්වන්න දෙයක්වත් නෑ. ඉතින් මේක තමයි කැම්ප් එක. කැම්ප් එක තමයි අද පෙන්වන්න වෙන්නේ. මේ පැත්තේ පේන්නේ. පේන විදිහ පිටිපස්ස. ඊට පස්සේ මේ පැත්ත බැලුවොත් මේ තියෙන්නේ පොඩි පොඩි කාමර වගේ මේ තියෙන්නේ ඔක්කොම ගෙවල්. කන්ටේනර් බොක්ස් වලින් තමයි හදලා තියෙන්නේ. ඒක හදලා තියෙන්නේ ඒ කියන්නේ, මෙතන මයින් එකේ වැඩ ඉවර වුණාම ඒක ගලවගෙන ඒගොල්ලෝ ගෙනියනවා. එක්කෝ එහෙම වහලා දාලා තියෙනවා. දැන් මේ මයින් සයිට් එක අවුරුදු 10ක් වගේ ගොඩක් පරණ එකක්. ඉතින් ඒගොල්ලෝ තාම මයින් දිගටම කරගෙන යනවා. නවත්තලා නෑ. එක තැනක හාරලා ඉවර වෙද්දි තව තැනක හාරන්න පටන් ගන්නවා. ඒ වගේ දිගටම වැඩ කරගෙන යනවා. ඒක හම්බ වෙනකන් හොඳයි, අපිට වැඩ තියෙනවා. ඒක නැති වුණොත් අපිට වැඩ නෑ. ඔහොම තමයි ඉතින්. අද දවසේ පෙන්වන්න ගන්න තියෙන දේවල් ඔය චුට්ට තමයි ඉතින්. පුළුවන් වුණොත් අපි හෙට හොඳ වීඩියෝ එකක් කරන්න පුළුවන් වෙයි කියලා හිතනවා. හොඳ ජොබ් හම්බෙයි කියලා. හෙට හම්බෙමු. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, පුළුවන් නම් ෂෙයා කරන්න, පුළුවන් නම් ලයික් කරන්න. ඔය ටික තමයි.